බෝවන් යාළුවනේ අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ඔයාලගේ කම්පියුටර් එකෙන් වෛරස් එකක් හදන්නේ දෙවෙනි වීඩියෝ එක. එහෙමත් නැත්නම් අන්තිම වීඩියෝ එක. එහෙනම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි යමු වීඩියෝ එකට. හරි. අන්තිම රයිට් ක්ලික් කරලා new යන්න ඕනේ. ඊට ටෙක්ස්ට් ડોකියුමන්ට් කෙනෙකුට ගිහිල්ලා ඒක ඕපන් කරගන්න. ඕපන් කරාම ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා ඒක ඇතුලේ මේක ටයිප් කරන්න. ඔයාලා ටයිප් කරලා ඉවර වෙලා ඔයාලගේ කෝඩ් එක හරිද කියලා බලන්න. ඊට පස්සේ ඔයාලා ෆයිල් ක්ලික් කරන්න. save as ක්ලික් කරන්න. ඔයාලා කැමති ලොකේෂන් එකක් සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ෆයිල් නේම් කියන එකට කැමති නමක් දෙන්න. ඊට පස්සේ අනිවාර්යෙන් ඔයාලා .bat කියලා එකේ අගට ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ save as type එක ඔයාලා text document කියන එක තියලා UTF-8ක තියෙනවා නම් ANSI කියලා දාලා සේව් කරන්න. හරි. ඊට පස්සේ ඔයාලගේ ලොකේෂන් එකේ මේ විදිහට වෛරස් ෆයිල් එක තියෙනවා බලා ගන්න පුළුවන්. අන්න ඒ විදිහට ඔයාලට වෛරස් එකක් හදාගන්න.